3 months FD rate Sampath 12.5, commercial 12%, HMB 12%, Bank of Ceylon 11.5, so People's Bank 11.5. September වගේ මාසෙ වෙනකොට ලොකු බුල් රන් එකට සූදානමක් පෙරනිමිති පෙන්නුම් කරනවා කියලා මේකෙන් අදහස් කරන්න පුළුවන්. එසේම බලන්න ඕනේ IPOs එන්න වැඩි වෙනවා. ඒතකොට මාකට් කන්ඩිෂන් එක හොඳ වෙන හින්දා තමයි මේ IPOs උත් එන්න පටන් ගන්න තියෙන්නේ. Will offer world class environment, various amenities including marina facility, luxury villas, apartments, integrated resorts, convention center, international school, university, hospitals and financial center. ඉතින් මේ දේවල් ඉදිරියේදී Colombo Port City එකේ සිද්ධ වෙන තියෙනවා කියලා මේ ආටිකල් එකේ තියෙනවා. උතර worker remittance වැඩි වෙලා තියෙනවා 57.8ක් during month of May, recorded in 479 million. ඒ වගේ දේවල් ගොඩක් stock market එකේ දේවල් අපි ගොඩක් wealth management course එකෙත් කතා කරනවා. ඒවට සහභාගී වෙන්න කියලා ආරාධනා කරනවා. growing 30.4 ඒ කියන්නේ tourism earnings උත් වැඩි වෙලා තියෙනවා. තවත් කීප දෙනෙක් අහලා තිබ්බා මේ banking sector එකට එන්ටර් වුණාට කමක් නැද්ද දැන් කියලා. අයිබෝවන් ඔබ සියලු දෙනාටම කොටස් වෙළඳපොලේ අලුත්ම තත්ත්වය. ඔයාලා දැක්කා ගිය සතියේ කොටස් වෙළඳපොලේ all share price index එක 10500 කඩාගෙන ඉදිරියට ගියා. past the 10500 resistance level. ඒතර මේ 10500 all share price index කියන index එක 10500 පසු කර ගිය කාලයක් අපි දක්වන්න ලැබෙන්නේ ගියට පාර මේක සිද්ධ වුණේ ඔයාලා බැලුවොත් 2022 මාර්තු 14 පස්සේ මේක අවුරුද්දකට වඩා වැඩි ප්‍රමාණයකට කාලයකට පස්සේ සිදුවෙන ලොකුම අප් එක කියලා අපිට හඳුන්වන්න පුළුවන් 10500 පහසු කරගෙන යාම. මේක resistance level එකක්. 10500 කැඩුවා කියන්නේ කොටස් වෙළඳපොළ තව උඩට යන්න පුළුවන් all share price index එක. මොකද මේ resistance level එක break වෙච්ච හින්දා. ඒතර S&P SL20 index එක බැලුවොත් 1.58ක වර්ධනයක් දක්නට ලැබුණා. 3106ක කිස සටහන් වුණා. turnover එක within the day ඒ දවස් ඇතුළත බිලියන 2.7ක් ඒ කියන්නේ මිලියන 2710ක turnover එකක් තිබ්බා. දැන් ඔයගොල්ලෝ www.csc.lk වෙබ්සයිට් එකට ගියොත් ඔයගොල්ලන්ට දකින්න ලැබෙනවා සිකුරාදා දිනේ කොටස් වලදපොළ වැසි යන්නේ 10595ක all share price index එක. ඒතර S&P SL index එක ඔයගොල්ලන්ට පේනවා. ඒතර turnover එක 2.7 billion ඔයගොල්ලන්ට පේනවා. ඒතර අපි ගිහලා බලමු සමහර තාම මේක දන්නේ නැහැ CSC daily එක හොයන්නේ කොහොමද කියලා. මම markets කියලා click කරා. ඊට පස්සේ publications ගියා. CSC weekly බලමු අපි සතියට කොපමණ වර්ධනයක් කොටස් වලදපොළේ තිබ්බද කියලා බලන්න. ඒතර මේක click කරාම ඔයගොල්ලන්ට දැන් තිරේ this way weekly csc.lk website එකේ official website එකේ data. right මේක free ලැබෙනවා ඔයගලන්ට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නැහැ. number 1 legal and secured website එක කියලා csc.lk website එක හඳුන්වන්න පුළුවන්. ඒක කියලා ඕන තොරතුරක් ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. දැන් අපි බලමු ජූලි 14 මොකද්ද කොටස් වලදපොළේ සිද්ධ වෙලා තියෙන සහ ඒ සතියේ මේ this week කියලා පෙන්නන්නේ මේ week එකේ previous week. එතකොට දැන් මේ all share price index 10500 පසු කර යාම ලොකු කඩීමක් කියලා සහ ලොකු පිවිදීමක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද 10500 මම කලින් කිව්වා වගේ 2022 මාර්තු මාසේ පස්සේ දක්නට ලැබෙන වැඩිම ප්‍රමාණය. the previous week එකේ 10300යි S&P SL20 මීටර දර්ශකයත් වැඩි වෙලා තියෙනවා. මේ වෙනි ආකාරයෙන් ඔයගොල්ලන්ට පේනවා. the turnover එක බැලුවොත් this week එකේ 15 billion turnover එකක් තියෙනවා. previous week එකේ සාපේක්ෂව 18 billion. domestic purchases වැඩි වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් 14 billion වලට අපි දැක්කා IMF program එකේ අතරතුර ටිකක් අඩු මට්ටමක තිබ්බ. දැන් ක්‍රමයෙන් turnover එන්න පටන් ගන්නවා. අපි බලමු ඇයි ඒ කියලා. මොකද විශේෂයෙන් බලන්න බැංකු පොලි අනුපාතය. බැංකු පොලි අනුපාතය එන්න පහළ යනවා. බැංකු පොලි අනුපාත අලුත්ම තත්ත්වයක් මම ඔයගොල්ලන්ට කරපු ඇනලිසිස් එකත් එක්ක පෙන්නන්න කරන්න. ඒක බලන්න ඔයගොල්ලන්ගේ data එකත් එක්ක හරිද කියලා. ඒතර විදේශ ගැනුම් ප්‍රමාණය 885 million. විදේශ විකුණුම් ප්‍රමාණය බිලියන 1.3ක් සටහන් කරනවා. ඊළඟට වැදගත් දේ තමයි මේ ලයිව් සමාගම් තියෙනවා 289ක්. ඔයගොල්ලෝ සමහර සමාගම් වලට මූල්‍ය ප්‍රකාශ නිකුත් කරන්න බැරි වෙලා තියෙනවා. ඒ සමාගම් trading halt එකක් විදිහට පත් වෙලා තියෙනවා. So market P has slightly improved compared to previous week of 5.44. Right, price to book value of 1.02, a dividend yield of 3.65 for the market. දැන් මේවල් ඔයගොල්ලන්ට freely ගිහලා බලන්න පුළුවන් overall stock market එකේ csc.lk website එකට ගියාම. ඒ top gainers බලුවොත් Sri Lanka towards the path of recovery. කියන්නේ ශ්‍රී ලංකාව recovery stage එකේ තමයි තියෙන්නේ. අපි ඒක ගැන කතා කරන්න ඉස්සෙල්ලා පොඩි මතක් කිරීමක් තියෙනවා. කීප දෙනෙක් අහපු ප්‍රශ්නයකට මේ wealth management course එක මොකක්ද සහ කොහොමද join වෙන්නේ කියලා ගොඩක් අහලා තිබ්බා. කොටස් වලදපොළේ ගැන ඉගෙන ගන්න කැමති කට්ටියට සහ freelancing තමන්ගේම ව්‍යාපාරයක් පටන් ගන්න, තමන්ගේ ශක්තියන් වලින් මොනවාද business කරන්න පුළුවන්, තමන්ගේ ව්‍යාපාර මොනවාද කරන්න පුළුවන් කියලා හිතන නිසා
certificate of wealth management course එක මේ අවුරුද්දේ BMICC graduation ceremony එකට ඉස්සෙල්ලා තියෙන අන්තිම batch එක තමයි wealth management batch 7 එන සයිකල් එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. model 1 එකකින් සඳහන් කරන්නේ managing personal finance ඒ කියන්නේ ඔබේ පුද්ගලික මූල්‍ය කළමනාකරණය. මේක ඉංග්‍රීසි සහ සිංහල භාෂාවෙන් දෙකෙන්ම explain කරනවා. online තමයි මේ classes සිද්ධ වෙන්නේ. එතකොට second model එකේ අපි කතා කරනවා stock market, gold, real estate, investments tool, stock market විශේෂයෙන්. model 2 එකේ කතා කරනවා අපි stock market විතරක්ම කරන්න තීරණය කරන්නේ නැත්නම් මොකද සමහර අය bull markets වල stock market විතරක් කියලා ඔක්කොම සල්ලි ටික stock market එකේ දාලා ඊට පස්සේ කන්න බොන තියෙන සල්ලිත් දාලා ඊට පස්සේ market එකේ පල්ලයට වැටෙනම හැමෝටම බැලලා ප්‍රශ්න ඇති වෙනවා. ඒ නිසා අපි ඒකෙන් වැළකෙන්න විශේෂයෙන් පළවෙනි එකෙන් පුද්ගලික මූල්‍ය කළමනාකරණය තමගේ සල්ලි ටික යන සල්ලි ටික හරියට මැනේජ් කරන හැටි කියලා දීලා තමයි ඔයගොල්ලන්ගේ second එකට යවන්නේ. ඊට පස්සේ ඒකේ second එක mature වුණාන් පස්සේ තමයි model 3 එකේ how to face hyperinflation සහ freelancing lot of business 100 ways to make money online කියලා දේවල් අපි කියලා දෙනවා model 3 එකේ. සහ ඊට පස්සේ model 4 එකේ 1-to-1 private consultation ඒ කියන්නේ ඔබයි මායි අතර පුද්ගලිකව කතා කරන අවස්ථාවක් තියෙනවා. ඔබේ පෞද්ගලික තොරතුරු ඔබගේ තියෙන ප්‍රශ්න ගැටලු open forums වල අහන්න බැරි දේවල් personally මාත් එක්ක කතා කරලා ඒ ගැටලු निराකරණය කරන්න පුළුවන්. ඊට පස්සේ මේ join වීමේ ගොඩක් free benefits තියෙනවා. විශේෂයෙන් ඔයගොල්ලන්ට free business club එකට join වෙන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ details mastermind hotline එක 07656787884 number එකට කතා කරලා විස්තර දැනගන්න. ඊට අමතරව විශේෂ discount එකක් තියෙනවා මේ දවස්වල. ඉක්මනින් ඔබේ seat එක වෙන් කරා ගත්තොත් විශේෂ discount එකට all inclusive package එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් දැන්ම කතා කරන WhatsApp කරලා අදම ඔයගොල්ලෝගේ seat එක book කරගන්න. right. අපි දැන් යමු ශ්‍රී ලංකාවේ path to recovery topic එක ගැන කතා කරමු. දැන් අපි FD rates bank පොලි අනුපාත බලමු. මේ මම ලබාගත් දත්ත වලට අනුව ඒ නිසා ඔබගේ තියෙන දත්තත් එක්ක සසතලා බලන්න මේ interest rates හරිද කියලා. දැන් සම්පත් bank අපි බලුවොත් commercial HB Bank of Sri Lanka 1 month බලුවොත් මේ වගේ ආකාරය තමයි තියෙන්නේ. සාමාන්‍ය FD එකක් දානවා අපි 3 months 6 months 7 ආකාරයට 1 year වගේ තමයි දාන්නේ. අපි බලමු 3 months FD rate සම්පත් 12.5, commercial 12%, HB 12%, Bank of Sri Lanka 11.5 සහ People's Bank 11.5. 6 month බලුවොත් හැම bank එකක්ම roughly නිකන් 10%ක වගේ පොලි අනුපාතය තමයි FDs වලට ඔයගොල්ලන් ලබා දෙන්නේ. 1 year බලුවොත් back again අපි බලනවා 10 හෝ 10ට ආසන්න සංඛ්‍යාවක තමයි FD rate එක තියෙන්නේ. ඒගොල්ලෝ පැහැදිලි අපි අර පරණ වීඩියෝස් වල කිව්වා වගේ ඉදිරියේදී පොලි අනුපාත අඩුවීමත් කොටස් වලට පොලේ වර්ධනයක් දක්නට ලැබෙනවා. අපි ඒක ක්‍රමක්‍රමයෙන් දක්නට ලැබෙනවා. ඉතින් ඔබ කොටස් වලට පොලේ දැනටත් ආයෝජනය කළ නැත්නම් ඒ නැත්නම් සමහර 2020 මාකට් එකේ හිර වෙලා බැන හිටියා නම් ස්ටොක් මාකට් එකට ඔයගොල්ලෝ ඇවරේජ් කරේ නැත්නම් පල්ලයට ආපු කොටස් ඔයගොල්ලෝ තාම බයි කරලා නැත්නම් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා analysis එකක් කරලා ඉක්මනින් undervalued companies ඔයගොල්ලන්ට මිලදී ගන්න සුදුසුයි කියලා. මොකද මාකට් එක එන්න ඉස්සෙල්ලාදී තවත් interest rates අඩු වෙයි කියලා උපකල්පන කරන්න පුළුවන්. ඒකත් එක්ක කොටස් වලද පොළ බොහෝ දුරට සෙප්තැම්බර් වගේ මාසෙ වෙනකොට ලොකු බුල් රන් එකකට සූදානමක් පෙරනිමිති පෙන්වන්න කරනවා කියලා මේකෙන් අදහස් කරන්න පුළුවන්. එසේම බලන්න ඕනේ IPOs එන්න වැඩි වෙනවා. ඒතකොට මාකට් කන්ඩිෂන් එක හොඳ වෙන හින්දා තමයි මේ IPOs උත් එන්න පටන් ගන්න තියෙන්නේ. ඒකට පේනවා 2022 පස්සේ හොඳටම සිද්ධ වෙන අවස්ථාවක් කොටස් වලද පොළි අනුපාතය නැවතත් පහළට එනවා. ඉතින් පොලි අනුපාත වල දැක්කා historically 6-7-8 level එකක තියෙනකොට කොටස් වල පොළ හොඳටම කරා. දැන් ඒ වගේ අවස්ථාවක් ඉදිරියේදී අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. අපි ඊළඟට බලන දේ තමයි සිකුරාදා දිනේදී සීල කොටස් මිලදාශකයට ඉහළ දායකත්වයක් පිළිනමු සමාගම්. ඒකට ස්ටොක් මාකට් එකේ ASPI ඉන්ඩෙක්ස් එක ඉහළ යාමට බලපාන සාධකයක් වුණේ commercial bank, National bank, සම්පත් bank, Hades, Expo ලංකා යන සමාගම් වල මිල ඉහළ යාම. මේ මිල ඉහළ යාමත් එක්ක තමයි all share price index එක ඒකට ගිහින් මේව තමයි top 5 companies. ඒතර ඉහළ ගණනුණු ප්‍රමාණයක් වාර්තා කරන ලැබු සමාගම් මොනවද? ඒ කියන්නේ ගොඩාක් turnover තිබ්බ සමාගම් මොනවද? වැඩිම turnover ආවේ ලංකා IOC සමාගම. අපි ඊට පස්සේ Hades, HMB, Capital Alliance යන සමාගම් මිලදාශයකට turnover එකෙන් දායක වෙලා තිබ්බා. ඒතර ලංකා IOC ඉහළ යාමට හේතුවක් ඔයාලා දකිනවා ඉන්දියාත් එක්ක තියෙන අලුතින් පටන් ගන්න තියෙන සාකච්ඡාත් හේතුවක් වෙන්න පුළුවන්. අපි දැන් ව්‍යාපාර පුවත් වලට අවධානය යොමු කරොත් Indian Foreign Secretary meets the President කියලා news එකක් තියෙනවා. Indian Foreign Secretary Vinay Mohan Kuwait meets President Ranil Wickremesinghe did an official visit to Sri Lanka morning. The meeting took place in the Ministry of Defence to focus on enhancing bilateral relations and working towards the future economic and social goals and will be benefited to both countries and populations. So there are discussions going මකියවගේ ඉන්දියාත් එක්ක ඉදිරියේදී තවත් developments තියෙයි කියලා අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. And also it discussed President Wickremesinghe's upcoming official visit to India and planned activities during the visit. The presence of the Indian High Commissioner to Sri Lanka, Gopal Bagge, added to the significance of the occasion. So අපේ president is hoping to visit India. ඉතින් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඉන්දියාව වල වැඩි දායකත්වයක් ඉදිරියේදී ලංකාවට. අන ගොඩක් කට්ටිය Port City එක ගැන මොකද වෙන්නේ කියලා අහනවා. Right, Colombo Port City
updates development control regulations through extraordinary gazette. මොකද සිද්ධ වෙලා තියෙන්නේ? The development of control regulations which regulate the construction activities within the area of the authority of a port city was published extraordinary gazette on 2nd of June. The updated version represents the enhanced versions of the initial publications in 2022. So then port city එකෙත් ගැසට් notification එකක් issue කරලා තියෙනවා මේ දේවල් සම්බන්ධව. ඉතින් යම්කිසි developments port city එකේ ඉදිරියේදී අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. So what they are expecting is the proposal include planning clearance, development permit, certification of conformity, line and approval master plan spanning of a buildable area of 6.3 million square meters, which will offer world-class environment, various amenities including marina facility, luxury villas, apartments, integrated resorts, convention center, international school, university, hospitals and financial center. ඉතින් මේ දේවල් ඉදිරියේදී පෝර්ට් සිටි එකේ සිද්ධ වෙන තියෙනවා කියලා මේ ආටිකල් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ ලින්ක්ස් උත් මේ වීඩියෝ එකේ පල්ලෙහා description box එකේ ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් තව දේවල් දැනගන්න. right මම ඉක්මනින් කතා කරොත් GDP growth rate එක තමයි අපි බලන්නේ සාමාන්‍ය ඉකොනොමි එක grow වෙන. ඒ නිසා ADB bank එකෙන් 1.3% GDP growth එකක් expect කරනවා 2024 වලට 2024 forecast එක. ඒක 2023 forecast එක -3ක් තියෙයි කියලා කියනවා. IMF එක forecast කරනවා economic growth එකක් තියෙයි කියලා 1.50 2024. ඒ කියන්නේ ටික කාලයකින් පස්සේ තමයි අපි දකින්නේ GDP growth එක positive figures වලට එනවා ලංකාවේ. So World Bank 1.2. අපි තව development එකක් බලනවා increase in inflows from remittances and tourism. ඒ කියන්නේ tourism සහ remittance වල වර්ධනයක්. ඒතර work remittance වැඩි වෙලා තියෙනවා 57.8ක් during month of May recorded in 479 million. ඒ කියන්නේ total recording US dollars 479 million record කරලා තියෙනවා. The tourism earnings දැන් සමහර කතා කරන hotel tourism stocks ගැන. ඉතින් ඒක හරියට analyze කරලා ඔයගොල්ලෝ enter වෙනවා නම් enter වෙන්න. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් stock market එකේ දේවල් අපි ගොඩක් wealth management course එකෙත් කතා කරනවා. ඒවට සහභාගී වෙන්න කියලා ආරාධනා කරනවා. Tourism earnings have increased to 828 million during January to 2023 May, growing 30.4. ඒ කියන්නේ tourism earnings උත් වැඩි වෙලා තියෙනවා 30%කින්. Textile and garment exports have declined though 15.7. ඉතින් textiles and garment industry අඩුවීමක් තියෙනවා. tourism arrivals වල වර්ධනයක් තියෙනවා. එතකොට 2022 annual tourist arrivals has grown 270%, right? එතකොට 2023 June වල already 51% growth එකක් තියෙනවා. ඉතින් අපි July figures දැන් එන්න ළඟයි. ඒතකොට මොකද දකින්න tourism sector එකෙත් යම්කිසි growth එකක් තියෙනවා. ඊළඟ වැදගත් දෙයක් තමයි gross official reserves have improved to US dollars 3.5 billion, right? ඒතකොට අපි එක කාලයක් පාර්ලිමේන්තු එකේ කතා වෙනවා අපිට ඇහුණා reserves බිඳුවයි කියලා, right? ඉතින් දැන් අඩු ගානේ අපිට 3.5 billion US dollars reserve එකක් තියෙනවා. තවත් කීප දෙනෙක් අහලා තිබ්බා මේ banking sector එකට එන්ටර් වුණාට කමක් නැද්ද දැන් කියලා. ඉතින් තියෙන ගැටලුව තමයි ගොඩක් කට්ටියට විශේෂයෙන් අපි wealth management course එකට අපි පෙන්නවා undervalued sector එකක් තියෙන banking sector එක. ඒකට undervalued sector එකක් අපි හරි pricing එකෙන් එන්ටර් වෙලා අර කොළඹ ඉඳන් නුවරට යන කෝච්චිය වගේ කලින්ම කෝච්චිය නැගලා අපි හිටියම පහසුවෙන් අපිට මේ ගමනාන්තය දක්වා ගමන් කරන්න පුළුවන්. ඒ හින්දා මම ඔයාලට ආරාධනා කරනවා කොටස් වලද පොලේ කඩා වැටුණා කලබල වෙන්නේ නැතුව undervalued companies buy කරගන්න කියලා. ඒ වගේ companies වල value බලලා හිටිය අපි wealth management course එක කියලා දෙනවා. ඒකලට join වෙලා විස්තර දැනගන්න. තවත් දේවල් ඉගෙන ගන්න. ඉතින් අහපු ප්‍රශ්නෙට කොටස් වලද පොලේ බැංකු sector එක තාම undervalued. ඒ කියන්නේ NAV එකට වඩා අඩුයි. PE market P එකට වඩා අඩුයි. ඒ නිසා ඉදිරියේදී කොටස් වලද පොලේ යම්කිසි පිබිදීම සමගම බැංකු කොටස් වල තව fluctuations දකින්නට ලැබේ. එතකොට අපි PE ratios බැලුවොත් market P එක historically තාම lowest තියෙන. ඒ කියන්නේ 2010 තියෙනවා 20.7ක්. ඊට පස්සුව දකින්න අඩුම level එකක් දකින්න 5.4 තාම අඩු level එක තමයි තියෙන්නේ. හැබැයි economic growth එක ඇති වෙන මම පෙන්නුවා වගේ 2024 වගේ කාලයක් වෙනකන් ඉන්න වෙනවා. හැබැයි කොටස් වලද පොලේ ඊට ඉස්සෙල්ලා පිබිදීමක් ඇති වෙනවා දකින්න ලැබෙන්නේ. එයයි දැන් මේ දවස්වල. ඉතින් අපි පරණ වීඩියෝස් කිව්වා වගේ interest rates දැන් අඩු වෙනවා. කොටස් වලද පොලේ ඉහළට යනවා. ඔයගොල්ලන්ට මම පරණ වීඩියෝස් උත් බලන්න කියලා ආරාධනා කරනවා. දැනුම ලබා ගන්න. ඒ links උත් පල්ලෙහා description තියෙනවා. ඒ නිසා කොටස් වලද පොලේ ඉදිරි සතියත් වැඩි වෙයි කියලා මගේ උපකල්පනය කරමින් අද දිනට මම සමුගන්නවා. ඒත් එක්කම happy trading and happy investing තවත් දේවල් ඉගෙන ගන්න අපි wealth management course එකට සහභාගී වෙන්න කියලා ඔයගොල්ලෝ ආරාධනා කරනවා. ඔබ සියලු දෙනාටම ජය වේවා.